කරන්නේ. අපි මේ 1000ක් යහපත් දේවල් කරලා තියෙනවා. ඔය ඔළුවට මතක් වෙනවා. අර කරන්න බැරි වෙච්ච එකක් තමයි හැම වෙලේම මතක් වෙන්නේ. අපේ වෙච්ච අත්වැරදීමක් නෙමෙයි මතක් වෙන්නේ. අත්වැරදීම කරන්න බැරි කාටද වරද? දැන් මං මේ බණ කියනකොට මට වරදින්නේ වරදින්නේ කාටද? අතපසු නොවීම සිද්ධ වෙන්නේ. ඒ නිසා ඒවා නිවැරදි කරන්න කොහොමද? ඒවා අය මොකද? ඒක මිසක් වෙච්ච දේ ගැන හිතලා වද වෙන්න එපා. මේ මොහොත තුළ බුදුහාමුදුරුවෝ උගන්වපු විදිහට දැන් ජීවත් වෙන්න. මේ ලෝකේ යහපත් දේවල් සිද්ධ කරපුවාම නිරායාසයෙන්ම යහපත උදා වෙනවා මොකාටද? අත පුණ්ඤෝ භයං විනද්දති. පින් කරපු මිනිස්සු මේ ලෝකේ හැම කෙනාම කුසලයේ.